සුබ දවසක් වේවා මගේ රත්තරන් යාළුවෝ ටික ඔන්න ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකකින් හමු වුණේ. ඉතින් මේක කැටපෝලයක්. ඉතින් සාමාන්‍යයෙන් කැටපෝලයක් හදන්න ඉතින් හැමෝම දන්නවා. නමුත් මේ චුට්ටක් විශේෂයි. මේක හදන්න මම පාවිච්චි කරන්නේ පරණ අයින් කරපු පින්සලක්. ඉතින් ඔයාලා ගෙදරත් අනිවාර්යෙන් ඇති පාවිච්චි කරන්න බැරි තරම් පින්සලක්. ඉතින් මේකෙන් අපි කොහොමද හදන්නේ කියලා බලමු. මෙන්න මේ ලස්සන කැටපෝලේ. වීඩියෝකේදී සරලව පෙන්වලා තියෙනවා මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් නොතේරෙන තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාලා අහන්න. අයියේ කොහොමද මේක මෙතනින් මේක මට තේරෙන්නේ නැහැ කියලා අනිවාර්යෙන්ම මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා මගේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අනිවාර්යෙන්. ඒක මට කරන ලොකු උදව්වක්. ඉස්සරහට වීඩියෝ ගොඩක් මේක හේතුවක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ගොඩක් සතුටුයි මගේ YouTube channel එකට subscribersලා 10000 සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මමත් එක්ක හිටපු එකටම ගොඩක් ආදරේ. ඉස්සරහට දිගටම මත් එක්ක වෙලා ඉන්න. ඉතින් ඉස්සරහට වීඩියෝ ගොඩක් දිගටම දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේකට මම භාවිතා කරන්නේ බයිසිකල් වෑල් ටියුබ් පටි අඩියක විතර කෑල්ලක් තමයි එක පැත්තකට. ඒ කියන්නේ අඩි දෙක අඩි 4ක් වගේ අවශ්‍ය වෙනවා. මම මේක පාවිච්චි කරනවා. ඔයාලට පුළුවන් මම වෑල් ටියුබ් දෙකක් දානවා. ඔයාලට එක වෑල් ටියුබ් එකක් ගන්න එක දාලා පාවිච්චි හදන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට ඒව මුකුත් නැත්තම් හොයාගන්න කරදරයි නේ. ඉල රබර් පටි ටිකක් එකට එකතු කරලා දිගට හදාගෙන ඒ විදිහට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තද ඉලාස්ටික් පටියක් ඒ වගේ නැත්තම් බේසිකල් ටියුබ් වල ටියුබ් පටියක්. ඉතින් ඒ වගේ දේවල් භාවිත කරලා මේක හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. ලොකු දෙයක් කරන්න නැහැ. පින්සල හදා ගන්න එක තමයි ලස්සන කරන්න ඕනේ වැඩි. ඊට පස්සේ මේක පාවිච්චි කරද්දී තාම කල්පනාවෙන් පරිස්සම් පාවිච්චි කරන්න දන්නේ නැත්තම් දන්න කෙනෙක්ගෙන් හොඳට අහලා මේක පාවිච්චි කරන්න. මොකද පායවන එකක් හරියට ගියේ නැත්නම් ආපහු ඔයාගේ ඇඟෙන් වදින්න පුළුවන් අවස්ථාව මේකේ තියෙනවා. ඉතින් ඒ අවදානමත් ඔය අරගෙන මේක නිර්මාණය කරන්න පටන් ගන්න. ඉතින් වෙනස් විදිහට ඔයාලා හිතලා මේක හදන්න මේකේ තියෙන විදිහටම අවශ්‍ය නැහැ. තල අවබෝධයක් විතරක් ගන්න මේකෙන් ඒ අරගෙන ඔයාලට අවශ්‍ය විදිහට මේක නිර්මාණය කරන්න. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් ස්කිප් නොකර බලන්න. වීඩියෝ එක ලයික් කරන්න අනිවාර්යයෙන්ම. අපේ channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක මතක ඇතුව share කරන්න. ඉතින් ඉක්මනටම ආයෙත් නම් අලුත් වීඩියෝ එකකින් ඉන්න මම චතුරංග හැමෝම
පරිස්සමින් ඉන්න. බයි බයි.